ප්‍රතිපන්ති ආරම්භ කරමු හැමෝටම ආයුබෝවන් සුබ දවසක්. ඉතින් අපේ පුනරීක්ෂණ පන්තිමාලාව මම හිතන්නේ පස්වෙනි දවස යාපත වෙන්නේ. අද දවසේ පුතේ අපේ තේමාව වෙන්නේ සමීකරණ. සමීකරණ ගත්තහම පුතේ ඔයාලගේ අච්චු පොතේ සමීකරණ කැටගරි තුනකින් කතා කරන්න තියෙනවා. වර්ගීකරණ තුනක් යටතේ පළවෙනි එක සරල සමීකරණ, දෙවෙනි එක සමගාමී සමීකරණ, තුන්වෙනි එක වර්ගගත සමීකරණ. ඉතින් ඒ අනුව මම තීරණය කරනවා වර්ගද සමීකරණ ටික ඔයාලට වෙනම කතා කරන්නත්, සමගාමී සමීකරණ ටික වෙනම කතා කරන්න, වෙන්ගෙන් වශයෙන් කතා කරන්න, ඔයාලගේ තේරුම් ගැනීමේ පහසුව වෙනුවෙන්. එහෙමද? හොඳයි, අපි ඉස්සලාම් පුතේ යමු පේපර් එකට. හරි, ඔයාලා සාමාන්‍ය වර්ග සමීකරණ සමගාමී සමීකරණ ගැටලුවක් එන්නේ සෙකන්ඩ් පේපර් එක. ඒ කියන්නේ පැය තුනේ පේපර් එක, පැය දෙකේ ප්‍රශ්න පත්‍රයට නෙමෙයි. ඇතුනේ පේපර් එක. දැන් අපි කෙලින්ම ගණන් වලට යම් පුතේ. මම දැන් ඔයාලට මතක් කරලා දෙන්න යන්නේ සමීකරණ පාඩම. නේද? රයිට්. පෙරලා ගන්න ඔයාලගේ මධ්‍යම පළාත් පේපර් එකේ දෙක කොටස, يعني පැය තුනක් ලියන්න තියෙන පේපර් එක දෙක කොටසේ තුන්වෙනි ප්‍රශ්නය සමීකරණ වලින් තුන්වෙනි ප්‍රශ්නය. මම සමගාමී සමීකරණ ටික ඉස්සලාම හදන්නම් ඈ. ඊට පස්සේ ඊළඟ වටේට වර්ග සමීකරණ එන ගොඩක් දුරට තව ඉරේක දවසක් දාගන්න සිද්ධ වෙයි. ඒ කියන්නේ මේ යන ටයිම් ටේබල් එකට අමතර තව දවසක් දාගන්න වෙයි මට ගොඩක් දුරට සමීකරණ ටික වර්ග සමීකරණ ටික ගොඩ දාගන්න. තුන්වෙනි ප්‍රශ්නේ. ඒකේ තියෙන මෙන්න මෙහෙම දෙයක්. මම මතක තියාගන්න මේක ගොඩක් දුරට ගණන් වලට එන ප්‍රශ්නයක්. මෙන්න මේ කරන විදිහ. දැන් ඔයාලා මෙහෙමයි මම කියන්නේ. මේ ගාන බැරි වුණාට ප්‍රශ්නයක් නැත. මම හැමතිස්සෙම කියලා දෙනවා. මේ ගාන බැරි වුණාට ප්‍රශ්නයක් නැහැ. මේ ගානෙන් අත්දැකීම අරගෙන ඊළඟ ගාන මේ වගේ ආව. අන්න ඒක හදන්න පුළුවන්. එහෙමද? එතන මේ ගණන් ගන්නවා කියන එකේ තියෙනවා. දැන් මේක කියනවා මෙහෙම දෙයක්. x වර්ගය එකතු කිරීම y වර්ගයේ අගය 85යි. ඒ විතරක් නෙමෙයි xy ගේ අගය 42යි. එහෙනම් අපෙන් අහනවා x එකතු කිරීම y ගේ අගය කීයද කියලා. මෙන්න මේකේ අගය කීයද කියලා. ඔන්න බලන්න කරන විදිය. ඔහොම අහුවා තමයි මෙච්චරයි කරන්න තියෙන්නේ. අපි අරගන්නවා x ධන y ව මෙන්න මෙයාව. x ධන y ව අරගන්න. x ධන y ව අරගෙන පුතේ මම යාව වර්ග කරනවා. x ධන y ගේ සම්පූර්ණ වර්ගය මතකද? විපද ප්‍රකාශනික පූර්ණ වර්ගය කොහොමද එන්නේ? මුලින් ඉන්න එකනාගේ වර්ගය. x ගේ වර්ගය ධන මේ දෙන්නගේ ගුණිතයේ දෙගුණේ. x ගේ y ගේ ගුණිතයේ දෙගුණේ කියන්නේ 2xy. ධන අන්තිමට ඉන්න එකනාගේ වර්ගය. y ගේ වර්ගය. ඔන්න මම මෙයා ප්‍රසාරය කරා. මුලින් ඉන්න එක්කෙනාගේ වර්ගය මේ දෙන්නගේ ගුණිතයේ දෙගුණය දන අන්තිමට ඉන්න එක්කෙනාගේ වර්ගය. පැහැදිලිද? රයිට්. දැන් මම පොඩ්ඩක් මේක මට අවශ්‍ය විදිහට හදා ගන්නවා. x ධන y ගේ සම්පූර්ණ වර්ගය සමානයි x වර්ගය මෙයා උඩට ළඟට ගන්නවා ධන y වර්ගය මෙයා පොඩ්ඩක් ඈඩ් කරනවා ධන 2xy. මට ඕන විදිහට මම හදාගන්නවා මගේ ගාන මට ඕන විදිහට හදන්න. රයිට්. දැන් අපි ආදේශ කරමු ඉන්න සෙට් එකට x ධන y ගේ සම්පූර්ණ වර්ගය සමානයි x වර්ගය ධන y වර්ගයට උඩින් ආදේශයක් දාන්න පුළුවන් මෙන්න දීලා තියෙනවා මේ x වර්ගය ධන y වර්ගය 85යි කියලා දීලා තියෙනවා. අර මේක කෙලින්ම මෙතනට දාන්න පුළුවන් x වර්ගය ධන y වර්ගය වෙනුවට. ඕක දාගන්න ඕනේ හින්දා තමයි මේ දැන් දෙක ඩීට පිව් දෙන්නේ එක ළඟට අරගත්තේ. ධන දෙක වතාවක් xy කියලා එකක් කියන පදයක් වෙනවා මේ xy පදේ. xy පදයට උඩින් ආදේශයක් දාන්න පුළුවන් වෙන්න දීලා තියෙනවා. xy කියන්නේ 42යි. මේ xy ඉන්නකොට දැම්ම 42යි. දැන් ඕක සුළු කරගෙන යන්නත් පල්ලයක්. x ධන y ගේ සම්පූර්ණ වර්ගය සමානයි 85 ධන 42 වරක් දෙක 84යි. දැන් එනවා x ධන y ගේ සම්පූර්ණ වර්ගය 85 84 එකතු කරාම 169.
x දන y ගේ වර්ගය 169යි නමුත් අපෙන් අහන්නේ x දන y කියන්නේ කීයද කියලා එහෙනම් අපිට තියෙන ලොකුම බාධකය වර්ගය ඉවත් කරගන්න වර්ගය ඉවත් කරගන්නේ කොහොමද වර්ගයට විරුද්ධේ කරලා ඒ කියන්නේ මම මේ පැත්තේ වර්ගමූලය උදේ මේ පැත්තේ වර්ගමූලය ගත්තොත් එහා පැත්තටත් ඒ දේම කරන්නට එහා පැත්තේ වර්ගමූලය උදේ වර්ගයට වර්ගමූල ඉවත් වෙනවා ඔන්න මට එනවා උත්තරේ x දන y ගේ සමානයි 169 වර්ගමූලය උත්තරේ තා කොන්න තියෙනවා හරි නේද x දන y ගේ ගන්න කොන්න අපි අරගෙන පිළිවෙල කිය 13යි right right ඒකේ b කොටස එයාගේ b කොටස b කොටස තියෙන්නේ සමගාමී සමීකරණ වල උතේ මේ විභාගෙට යන සමගාමී සමීකරණ O level විභාගෙට විශේෂත්වය තමයි සමගාමී සමීකරණ දෙක අපි එයාලා තියෙන විස්තරය මත ගොඩනගා ගන්න ඕනේ ඒ ගොඩනගාගත්තු සමීකරණ දෙක තමයි විසඳන්න ඕනේ ඒකේ පොඩි අවධානමක් තියෙනවා මොකද අවධානම සමීකරණ දෙක දීලා තියෙනවා නම් වැඩේ ගොඩ දා ගන්න පුළුවන් ටක් ගාලා බලලා හැබැයි සමීකරණේ ගොඩනගා ගන්න විස්තනවා කියන එක ඊට වඩා ටිකක් අවධානයි එයි වැරදි සමීකරණයක් ගොඩ නැගුවොත් වැඩේ සුම්මා එයි එතනින් එහාට විසඳනවා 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 උත්තරේ ගන්න බැරි වෙනවා ඒ සමීකරණ දෙක වැරදි නම් කවදා විසඳෙන්නේ ඒකින්ද හරි පරිස්සමෙන් සමීකරණ දෙක හරි සමීකරණ දෙක ගොඩනගා ගන්න ඕනේ රයිට් මෙන්න විස්තරේ රාදා රුපියල් 65ක් දී පොතක් හා පෑන් දෙකක් මිලදී ගත්තායි රාදා රුපියල් 65ට පොතයි පෑන් දෙකයි ගත්තලු විශ්ව රුපියල් 165ක් ඒවා රාදා මිලදීගත් වර්ගයේම පොත් තුනක් හා පෑන් හතරක් මිලදී ගත්තා පොතක් x ද පෑනක් y ද ලෙසගෙන සමගාමී සමීකරණ යුගලයක් ගොඩනගා ඒ ඇසුරේ පොතක් හා පෑනක් තුන රයිට් මෙන්න වැඩි පොත x කියලා ගන්නලු පෑන y කියලා ගන්නලු රාදා මොකද කරන්නේ රුපියල් 65කට පොතකුයි පෑන් දෙකක් පොතක් කියන්නේ x එකතු කිරීම පෑන් දෙකක් කියන්නේ 2යි 1 පොතකුයි පෑන් දෙකකුයි ගන්නවා 65කට සමාන වෙනවා 65කට මේ කියන්නේ පළවෙනි සමීකරණය පළවෙනි සමීකරණය ඊළඟට අපිට කියනවා විශ්ව පොත් 3යි පොතක් x නම් පොත් 3ක් ඕනම එකෙකුට තේරෙනවා 3x කියන එක පොතක් x නම් පොත් 3ක් 3x පොත් 3යි පෑන් 4යි එක පෑනක් y නම් පෑන් 4ක් 4යි y පොත් 3කුයි පෑන් 4කුයි ගන්නවලු 165 කියන පොත් 3ක මිලයි පෑන් 4ක මිලයි සමාන 165 ඔන්න තියෙනවා දෙවෙනි සමීකරණය මේ වටනේ වර සමගාමි සමීකරණ කියන්නේ නොදන්නා පද දෙකක් තියෙන සමීකරණ යුගලයකට අපි කියන සමගාමි සමීකරණ ඔන්න දීලා තියෙන විස්තරය අනුව අපි සමීකරණ දෙක කොටනගාද දැන් ඕක විසඳලා x කිය اگයයි y කිය اگයයි වෙන වෙනම අපි බලමු කොහොමද හොයන්නේ බලමු ඔන්න බලන්න සමගාමී සමීකරණ විසඳනකොට අපි හැමතිස්සෙම බලන්න ඕනේ මොකද්ද නොදන්නා පද දෙකෙන් එකෙක්ව අයින් කරගන්න සමීකරණ දෙකේ නොදන්නා පද දෙකක් ඉන්නවනේ ඔය සමීකරණ දෙක පාවිච්චි කරලා නොදන්නා පද දෙකෙන් එකෙක්ව දොට්ට දාලා තනි එක සමීකරණයක් ගොඩනගා ගන්න ඕනේ එක නොදන්නා පදයක් විතරක් තවත් විදිහකින් කියනවා නම් මේ සමීකරණ දෙක පාවිච්චි කරලා අපි තනි එක සමීකරණයක් හදා ගන්න ඕනේ. ඒ හදන තනි එක සමීකරණයේ ඇතුලේ එක්කෝ ඉන්නේ x විතරයි y නෑ. එක්කෝ ඉන්නේ y විතරයි x. ඒරවාද? තනි එක සමීකරණයක් හදා ගන්න. අන්න ඒක හදන විදිය තමයි මම දැන් පෙන්නන්න බලාගන්න ඕනේ. මෙන්න බලන්න වෙයි. මම තීරණය කරනවා මේ සමීකරණේ y වයින් කරනවා කියලා. කවුද අයින් කරනවා කියන්නේ y. උදේ කෙනෙක්ව අයින් කරන්න නම් සමගාමී සමීකරණ දෙකෙන් එකෙක්ව කපලා දාන්න නම් අනිවාර්ය දෙයක් තියෙනවා. ඒ සමීකරණ දෙකේම අයින් කරන එකාගේ සංගුණක සමාන වෙන්න ඕනේ. උදේ සමගාමී සමීකරණ දෙකක එකෙක්ව අයින් කරලා දාන්න නම් මුදන්නා පද දෙකෙන් එක්කෙනෙක්ව අයින් කරන්න නම් උගේ සංගුණක සමාන වෙන්න ඕනේ. ඒ කියන්නේ සංගුණක කියන්නේ අදාළ නොදන්නා පදෙට ඉස්සරහින් ඉලක්කමට අපි කියන සංගුණක. දැන් මෙතන x ඉස්සරහා ඉලක්කමක් නැහැ කියලා අපි කියන්නේ ඇත්තම නැහැ නෙමෙයි ඉන්නවා එකකින් ඉලක්කම ඉන්නවා. ඒක x සංගුණකයේ 1යි. මෙතන x සංගුණකයේ 3යි. සමානද? සමාන නැහැ. මෙතන y සංගුණකයේ 2යි. මෙතන y සංගුණකයේ 4යි. සමානද? සමාන නැහැ. දැන් මේ ඉන්න විදිහට කාගේවත් සංගුණක සමාන නැහැ නේ. එහෙනම් අර මම කිව්ව විදිහට අයින් කරන්න කෙනාගේ සංගුණක සමාන වෙන්න ඕන කියලා කිව්වේ. අර මේ ඉන්න විදිහට x මට මෙතනින් අයින් කරගන්නත් බැහැ. y අයින් කරගන්න බැහැ. ඇයි? සංගුණක සමාන නැති නිසා අයින් කරගන්න නම් අනිවාර්යයෙන්ම ඔහුගේ සංගුණක සමාන වෙන්න ඕනේ සමගාමී සමීකරණයෙන් එකෙක්ව අයින් කරගන්න නම්
අනිවාර්යයෙන්ම ඔහුගේ සංගුණක සමාන වෙන්න ඕනේ x වයින් කරගන්න නම් සමීකරණ දෙකේ x ගේ පද එක වගේ වෙන්න ඕනේ y වයින් කරන්න නම් සමීකරණ දෙකේ y ගේ සංගුණක එක වගේ වෙන්න ඕනේ 2y 2y 5y 5y 10y 10y 20y 20 ඔය විදිහ එකම පද දෙක තියෙනවා එහෙම නැතුව අඩු කරනවා අයින් කරන්න බෑ අපි තේරුණාද එහෙනම් මේ ඉන්න විදිහට x වත් y වත් අයින් කරන්න බෑනේ අපිට හැබැයි කොහොම හරි ගාන හදන්නත් එපා මම මොකද්ද මම දැන් කරන්න යන්නේ සංගුණක සමාන නැහැනේ සංගුණක සමාන කරගෙන මම ඌ අයින් කරනවා මොන බලන අයින් කරන්නේ මම දැන් තීරණය කරනවා මම වයිට කැමති නැහැ වයි අයින් කරනවා කියලා වයි අයින් කරන්න නම් මුන් දෙන්නගේ සංගුණක සමාන කරගන්න එපා අපි හැමතිස්සෙම කරන්නේ අඩු එකා වැඩි එකා බවට පත් කරනවා හොදි මෙතන 2y ඉන්නවනේ මම හිතුවොත් මෙතන 4y හදාගන්න වෙයිද මට මෙතන ඉන්නේ 2y මන් ටිකක් කල්පනා කරොත් මෙතන ඉන්න 2y මට බේද 4y කරගන්න පුළුවන් නේ හත් ඉලව් ඒ කොහොමද 2 4 වෙන කීයෙන් වැඩි කරාම 2කින් වැඩි කරා එහෙනම් මම පළවෙනි සමීකරණය අරගෙන පළවෙනි සමීකරණේ සෑම පදයක්ම වැඩි කරගෙන යනවා බලන්න එතකොට එන වැඩි x 2කින් වැඩි කරාම 2x වෙනවා එකතු කිරීම 2y 2කින් වැඩි කරාම 4y වෙනවා එයි දෙවරක් දෙක හතරක් වෙනයි x 2කින් වැඩි කරාම 2x වෙනවා 2y 2කින් වැඩි කරාම තියෙනවා දෙවරක් දෙක 4y වෙනවා සමානයි 65 2කින් වැඩි කරාම 130 ඔන්න දැන් අලුතින්ම එකක් ආව නේද අලුතින්ම අමුතු එකක් ආව නේද අලුත් සමීකරණයක් ආව නේද මුව දෙකෙන් වැඩි කරාම අලුත් එකෙක් ආවා අලුත් සමීකරණයක් ආවා උට මන් නමක් දෙනවා සමීකරණ අංක 3 පැහැදිලිද දැන් අපිට සමීකරණ අංක 1කින් වැඩක් නැහැ ඇයි ඌව වෙනස් කරගෙන දැන් අලුත් එකෙක් හදාගත්ත සමීකරණ අංක දැන් බලන්න සමීකරණාංක දෙකේ සමීකරණාංක තුනේ අර මම අයින් කරන්න හිතපු y ගේ සංගුණක සමාන වෙලා නැත්තේ කියලා 4y උඩින් යට ඉන්නේ 4y සංගුණක සමාන වෙලා නැද්ද සමාන ඔන්න සංගුණක සමාන කරගත්තට පස්සේ පුළුවන් අපිට ඌව සමීකරණෙන් අයින් දැන් හරි දැන් මට වැඩේ කොට දාගන්න පුළුවන් y අයින් කරගන්න ඔන්න පළවෙනි කාරණා අයින් කරන්න ඕන එකක සම්මුණ කොයි විදිහට සමාන කරගන්නද මුලින්ම ඕක කරගන්න ඕනේ හරි දැන් දෙවෙනි කාරණාවට යන්න දැන් සම්මුණක සමාන කරගත්ත කියමුකෝ දැන් ඊළඟ ප්‍රශ්නේ අපි කොහොමද ඌ අයින් කරන්නේ සම්මුණක සමාන වුණාට පස්සේ මං කොහොමද අයින් කරගන්න පුළුවන් කියලා පුළුවන් නම් කොහොමද අයින් කරන්නේ දැන් ඊළඟ ප්‍රශ්නේ පුතේ සම්මුණක සමාන පද දෙකක් සමීකරණයෙන් අයින් කරලා දාන්න ක්‍රම දෙකයි මේ ලෝකෙදී ක්‍රම දෙකයි only two way මාර්ග දෙකයි තියෙන්නේ පළවෙනි එක එකතු කරලා අයින් කරනවද දෙවෙනි එක අඩු කරලා අයින් කරනවද ඔන්න හිතන්න තියෙන තර්ක දෙක මොකද එකතු කරලා අයින් කරනවද අඩු කරලා අයින් කරනවද නැත්නම් මෙහෙම හිතමු එකතු කරොත් අයින් වෙයිද අඩු කරොත් අයින් වෙයිද සංගුණක සමාන වෙච්ච පදේ ඔතනින් අයින් කරගන්න හිතන්න තියෙන තර්ක දෙකයි එකක් එකතු කරොත් මුව අයින් වෙයිද අනිත් එක අඩු කරොත් මුව අයින් වෙයිද ඔක තමයි හිතන්න දැන් බලන්න මේක දිහා මුන් දෙන්නන සමාන වෙලා තියෙන මේ බලන්න පුතේ y ගේ සංගුණක තමයි සමාන ලැබෙන්නේ මෙන්න මුයි මුයි සමාන වෙලා වැඩේ කොට හැමතිස්සෙම මං කෝ අයින් කරගන්න හිතන එක ওই විදිහට සමාන වෙන්නේ හරිනේ දැන් කල්පනා කරන ඌ අයින් කරන්නේ කොහොමද එකතු කරොත් අයින් වෙයිද අඩු කරොත් අයින් වෙයිද ස්වභාවික මිනිසාට හිතෙන්න ඕනේ එකතු කරොත් 4යි 4යි පුතේ එකතු කරොත් කැපෙනවද හත් කියලා ඌ 4යි 4යි 8යි නේද කැපෙන්නේ නැහැ මතක තියාගන්න වෙන්නේ මේක එක සමාන පද දෙකක් කවදාවත් එකතු කරාට කැපෙන්නේ නැහැ. එක සමාන පද එකතු වෙනවා විතරයි. ඍණ 4යි ඍණ 4යි කිව්වොත් සමාන පද දෙකක්. ධන 4යි ධන 4යි කිව්වොත් සමාන පද දෙකක්. එක සමාන පද එකතු කරොත් එකතු වෙනවා. තේරෙනවද කියන දේ? සිංහෝ ගොඩක් ඉන්න තැනකට සිංහෝ ටිකක් ගෙනල්ලා දැම්මොත් එකතු වෙනවා. දුවල පැනලා යන්නේ නැහැ. පැහැදිලිද? ගැහැළමයි ගොඩක් ඉන්න තැනට ගැහැළමයි ගොඩක් දැම්මොත් එම එකතු වෙනවා ලෝක විනවා කත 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 ගා එකතු වෙනවා ඔලල් කා ගන්නවත් එක්ක එතන එකතු වෙන එකම જાති වෙනස් જાති දැම්මොත් එහෙම එකතු වෙන්නේ මතක තියාගන්න මේක හැමතිස්සෙම සමාන එක වගේ පද දෙකක් කවදාවත් එකතු කරලා හරියන්නේ නැහැ කැපෙන්නේ නැහැ පේනවනේ මේක 4යි 4යි එකතු කරොත් කීයද වෙන්නේ පුතේ 8ක් එහෙනම් අපිට මුව කපලා දාන්න නම් කවදාවත් එකතු කරලා හරියනවා එකතු කරලා හරියන්නේ නැහැ. එහෙනම් එකතු කරලා හරියන්නේ නැත්නම් තව එකම එක ඔප්ෂන් එකයි දින මොකද කරන්නේ? අඩු කරන්නේ. එකතු කරාම හරියන්නේ නැත්නම් කරන්න දින එකම දේ අඩු කරන්නේ. එහෙනම් අඩු කරමු.
පැහැදිලිද? අඩු කරලා බලන්න 4 4 අඩු කරාම බිඳුවයි නේද? කැපිට යනවා නේද? 4 4 අඩු කරාම බිඳුවක් වෙනවා නේද? එහෙනම් කතා කරන්න දෙයක් නැහැ. අඩු කර. හැබැයි පුතේ එක දෙයක්. අඩු කරනකොට හොඳට පරිස්සම් වෙන්න ඕනේ. මෙන්න මූගේ. ඒ දන්නවද? අපි හැමදෙස්සෙම අඩු කරන්න ඕනේ අපිට ලේසි විදිය හොඳේ. දැන් මෙතන 165න් 130ක් අඩු කරන එක නේද දේස්? ඒක දිහා බලලා කාගෙන් කාවද අඩු කරන්න කියලා තීරණය කරන්න ඈ. එහෙනම් මම 165න් 130ක් අඩු වෙන විදියට සෙට් වෙන්න නම් දෙවෙනි සමීකරණයෙන් මම අඩු කරනවා පුතේ තුන්වෙනි සමීකරණය. ඇයි අඩු කරනවා කිව්වොත් කාට හරි පුළුවන් නේ තුන්වෙනි සමීකරණයෙන් දෙවෙනි සමීකරණය අඩු කරන්න. එහෙම આવොත් ටුට්ටක් වැඩි අමාරුයි නේද දන්නවද? ඒතර මට 100 තියෙන 165ක් නේ අඩු කරන්න මේ. ඒක ටික කවුල්නේ. 100 තියෙන 165ක් කරන ඍණ උත්තර නේ. අපට ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙන්නේ 165න් 130ක් අඩු කරලා. ඒකේ හින්දා අන්න ඒක ඔළුවේ තියාගෙන මම දෙවෙනි සමීකරණයෙන් තුන්වෙනි සමීකරණය අඩු කරලා දානවා. මේ දෙන ලස්සනට ගැලපෙන විදිහට. තේරුණාද? එතන ගැලපෙන දේ කරන්නේ. හරි. දෙවෙනි සමීකරණය තුන්වෙනි සමීකරණය අඩු කිරීම කළා. දැන් අඩු කරද්දි තinga ආතප්පාතන් නේද අඩු කරන්නේ. පිළිවෙලට මෙන්න මෙහෙම අඩු කරා. දැන් අඩු කරනවා දෙවෙනි සමීකරණය තුන්වෙනි සමීකරණය. පදෙන් පදේ අඩු කරමු. දෙවෙනි සමීකරණය ඉන්නේ x පදේ කවුද? 3x. එයාගෙන් අඩු කරනවා තුන්වෙනි සමීකරණය x පදේ කවුද? 2x. x පදෙන් x පදේ අඩු කරනවා. ඊළඟට දෙවෙනි සමීකරණය ඉන්නේ ධන 4y ගේ. මම අඩු කරනවා තුන්වෙනි සමීකරණයේ ඉන්න ධන 4y වයි පුතේ එක ලකුණක්වත් හලන්න තහනම එකක්වත් හැලුවේ නැමේ පේනවා නේද 3x ගෙන් 2x අඩු කරා ධන 4y ගෙන් අඩු කරා මේ අඩු කිරීමේ ලකුණ අඩු කරා පල්ලෙහා ඉන්න ධන 4y පේනවද සමානයි උඩ ඉන්න 165න් මම අඩු කරනවා තුන්වෙනි සමීකරණය 100. ඔන්න මම දෙවෙනි සමීකරණයෙන් තුන්වෙනි සමීකරණය අඩු කරා. දැන් සුළු කරන්නේ x ලා තුන් දෙනෙක්ගෙන් x ලා දෙන්නෙක් අඩු කරාම x ලා 1 කෙනා. අනේ අර හිතපු විදිහටම ධන 4y වයිට ධන 4y වයි කැපෙනවා. ඇයි උන් දෙන්න අඩු කරපු හිඳ 4න් 4ක් බිඳුවක් වෙලා යන. ඌව කැපිලා තුත වෙලා වාත් වෙලා යන. සමාන එහා පැත්තේ 165න් 130ක් අඩු කරාම උත්තරේ මට එනවා 35යි උත්තරේ කියද 35යි පුතේ කියන්නේ 1x යගේ 35යි වැද්ද නැතු 1x කියලා අපි ලියන්නේ නැහැ x යගේ තමයි කෙලින්ම මට ආවේ උත්තරේ කියද 35යි ඔන්න සමගාමී සමීකරණය විසඳිලා x යගේ මට එනවා 35යි සමීකරණයම විසඳුනේ නැහැ උදානපත දෙකක් ඉන්නවනේ එයින් එක්කෙනෙක් තමයි x කියන්නේ ඌගේ යගේ තමයි මේ හැම 35යි දැන් අනිත් එක y යගේ කොහොමද කියන්නේ කරන්න දින මෙච්චරයි මේ හොයාගත්තේ x කියන්නේ දැන් x කියන්නේ දන්නවනේ හොයාගත්තේ x කියන්නේ මේ සමීකරණ තුනෙන් ඔයාලට ආසම ලේසිම සමීකරණ x ඉන්න තැනට දාන්න මම x කියන්නේ ගිහින් පළවෙනි සමීකරණ x ඉන්න තැනට දාන්න මෙතන ප්‍රමු x වෙනුවට 35යි කියලා දානවා මම 35 එකතු කිරීම 2y සමානයි 65 35 යහට ගෙනියන 2y සමානයි 65 ධන 35 යහට ගියාම ලකුණ මාරු වෙලා ඍණ 35ක් වෙනවා. එතකොට එනවා 2y සමානයි 65න් 35ක් ගියාම. දැන් y ගියාගේ ගන්න දෙපැත්තම දෙකින් බෙදන්න. දෙකට දෙක කැපෙනවා. y සමානයි 32 න් බෙදුවාම 5. ඔන්න අපිට x ගේ උත්තරෙත් ආවා y ගේ උත්තරෙත් ආවා අපිට දැන් හරි සතුටුයි. ඇයි? සමීකරණේ විසඳුම් එකකට ඔන්න ඕකට කියනවා පුතේ අපි සමගාමී සමීකරණ විසඳනවා. ඒක සමගාමී සමීකරණ නොදන්නා පද දෙකක් තියෙනවා. උන් දෙන්නගෙම උත්තර දෙක ලබා ගන්න. පැහැදිලි නේද? රයිට්. ඔන්න මම පේපර් එකේ තියෙන තුන්වෙනි ප්‍රශ්නක අදාළ පිළිතුරු ටික තමයි කතා කරේ. මේක ටිකක් වෙලා ගියේ මම තුත්තා සමගාමී සමීකරණ විසඳන විදිය විග්‍රහ කරගෙන පැහැදිලි කරගෙන යන්න කිව්වා. ලියා ගන්න. සබරමු බලත් පේපර් එකේ තුන්වෙනි ප්‍රශ්නය. සබරමු බලත් පේපර් එකේ දෙක කොටසේ තුන්වෙනි ප්‍රශ්නය. හරි. විස්තරයක් කියන මෙන්න මෙහෙම. බිත්තියක නිර්මාණය කරන ඍජු කෝණාශ්‍රාකාර චිත්‍රයක පරිමිතිය 190. මේ චිත්‍රය. මේකේ වටේ දිග 190යි. වටේ දිග
සෙන්ටිමීටර 190යි. ඒ දිග පළලමෙන් 3/3කට වඩා පහක් අඩුයි. දිග පළලට වඩා 3/3කට වඩා පහක් අඩුයි. දිග xල පළල y දෙලසගෙන සමකාමී සමීකරණ යුගලයක් ගොඩනගා එය විසඳීමේ චිත්‍රයේ දිග හා පළල සොයන. සලාම් කියන්නේ ওই කතාව මේක හොයලා ඉමු. ඊට පස්සේ තව විස්තරයක් කියනවා. ඊට පස්සේ බලමු. සර අපි කියන ඉස්සලාම තියෙන දේ විවර කරගෙන ඉමුකෝ. නේද? හොඳයි. පළවෙනි සමගාමී සමීකරණය ගොඩනගා ගන්න දෙන පළවෙනි ඊගිය මුගේ පරිමිතිය 190යි කියනවා. පරිමිතිය කියන්නේ මොකද්ද? වටේ දිග. මේ දිග x ලු. එහෙනම් මේ දිග ත්‍රිකෝණාශ්‍රයක් ඉඳ x. මේ දිග y ලු. එහෙනම් මේ දිග ත්‍රිකෝණාශ්‍රයක් නිසා y. එන අපිට කියන මේ රූපේ පරිමිතිය 190යි කියලා එක තේරුම x එකතු කිරීම x එකතු කිරීම y එකතු කිරීම y තමයි 190. ඇයි ඕකෙන් නේද මෙයාගේ සම්පූර්ණ පරිමිතිය ලැබෙන්නේ? පරිමිතිය කියන්නේ වටේ දිග. ඒක මේ වටේ දිග x එකතු කිරීම y එකතු කිරීම y. එන වටේ දිග 190 x x 2y x වෙනවා y y 2y වෙනවා සමාන වෙන 190. ඔන්න පළවෙනි සමීකරණය. පළවෙනි සමීකරණය සමගාමී සමීකරණය පළවෙනි සමීකරණය විස්තරේ කියනවාද පැහැදිලි කිරීමත් එක්ක සමීකරණය පළවෙනි එක හරියි. තව එකක් තියෙන. ඒක කොටර ගන්න මෙන්න මෙහෙමයි කියන්නේ. අපිට කියනවා පැහැදිලිව දිග පළලමෙන් 3/3කට වඩා පහක් අඩු. දිග පළල වගේ 3/3කට වඩා පහක් අඩු. දිග කියන්නේ x සමාන වෙනවලු පළල වගේ 3/3කට වඩා පහක් අඩු. එයාගේ දිග සමාන වෙනවලු පළල වගේ 3/3කට වඩා පහක් අඩුයි. එහෙම නේද කියන්නේ? දිග පළලමෙන් 3/3කට වඩා පහක් අඩුයි. හරිනේ පළල වගේ 3/3කට පහ අඩුයි. දැන් මෙතන දෙවෙනි සමීකරණය කියලා ගන්න බෑ. ඇයි? සමගාමී සමීකරණ සාමාන්‍යයෙන් නොදන්නා පොත් එකම එකක් පැත්තින් දුන්නා. මේක දෙපැත්තින්. නම් මොකෝ මෙහෙට ගන්න. එතකොට නම මේක x මේ 3යි y මෙහෙටම ඍණ 3යි y සමානයි. කවුද මේ පැත්තේ? ඍණ 5ට. ඔන්න ගොඩ නැගෙනවා දෙවෙනි සමීකරණය. දැන් සමීකරණ දෙක හරි. ඔන්න සමීකරණ දෙක උනේ. දැන් මොකද කරන්න තියෙන්නේ? ඕක විසඳන්න. කොහොමද විසඳන්නේ? දැන් අර ඉස්සලා මම කියලා දුන්න තර්කයේ එකම බලන්න වෙනවා මෙතනට. නොදන්නා පද දෙකෙන් එක එක්ක අයින් කරගන්න ඕනේ. අයින් කරගන්න නම් උන්ගේ සම්මුණිත සමීකරණ දෙකේ සමාන වෙලා ඉන්න ඕනේ. මෙතන x සම්මුණික 2යි, මෙතන x සම්මුණික 1යි. සමාන නැහි. මෙතන y සම්මුණික 2යි, y සම්මුණික 3යි. සමාන නැහි. සමාන නැහැ. එහෙනම් මේ ඉන්න විදිහට එක එක්කවත් අයින් කරගන්න බැරි පුතේ. x සංගුණක සමානත් නැහැ, y සංගුණක සමානත් නැහැ. ඒත් x ඔවත් y ඔවත් මේ ඉන්න විදිහට අපිට මෙතනින් අයින් කරන්න බෑ. එහෙනම් මොකද ඊළඟ ඔප්ෂන් එක? හරි, සමාන නැහැනේ. හිටපියකු සමාන කරගන්නවා. එහෙනම් මොකද කරගන්න? සමාන කරගන්නවා. මොකද මේක දිහා බලලා තීරණය කරන මට ලේසිම වැඩේ x ක සංගුණක සමාන කරගන්න එක. ඒ කියන්නේ මෙතන 2x ඉන්නවනේ. මට ලේසිම වැඩේ මෙතනත් 2x හදාගන්නේ. එහෙම කියලා තීරණේ අරගෙන මම මෙතන 2x හදාගන්න නම් මුට විතරක් සලකලා බෑ, මේ සියරටම සලකන්න ඕනේ. එහෙනම් දෙවෙනි සමීකරණේ අරගෙන දෙවෙනි සමීකරණේ සෑම පදයක්ම දෙකින් වෙනවා. මෙතන 2x හදාගන්න හිතා. දෙවෙනි සමීකරණේ දෙවෙනි සමීකරණේ සෑම පදයක්ම දෙකින් වැඩි කර. වැඩි කරගමු. x දෙකින් වැඩි කරාම 2x හැදෙනවා. දෙව දෙක තුනින් වැඩි කරාම 6යි y හැදෙනවා සමානයි. ඍණ 5 කර තියෙන්නේ. ඍණ 5 දෙකින් වැඩි කරාම ඍණ 10ක් බවට පත් වෙනවා. ඔන්න අලුතින්ම ආපු සමීකරණේ එයාට මම නමක් දෙනවා සමීකරණ අංක 3 කියලා. දැන් මම මේ සමීකරණ අංක 2 තමයි සමීකරණ අංක 3 විදිහට වෙනස් කරගත්තේ. දැන් අපිට දැනට මුගෙන් ඇති වැඩක් නැහැ. මෙන්න මේ සමීකරණයයි. මේ සමීකරණය දිහා බලලා ගාන හදන්න. දැන් බලන්න මම මේ කරගත්තු දෙයින් සම්මුණක සමාන වෙලා නැත්ද? මේ බලන්න මේ සමීකරණ x සම්මුණක 2යි. මේ බලන්න මේ සමීකරණ x සම්මුණක 2යි සමානයි නේද? එනවා මම හිතපු දේ ඉෂ්ට වෙලා. දැන් හරි. දැන් අයින් කරගන්න පුළුවන්. මූ අයින් කරගන්න පුළුවන්. x අයින් කරගන්න පුළුවන්. දැන් ඊළඟ තර්කය මම කිව්වා. සම්මුණක සමාන කරගත්තට පස්සේ එන ප්‍රශ්නේ තමයි
සංගුණක සමහර කරගත් එකව කොහොමද අයින් කරන්නේ? සංගුණක සමහර කරගත් එකව කොහොමද අයින් කරන්නේ? සංගුණක සමාන කරගත් එකව අයින් කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. මොකක්ද ක්‍රම දෙක? එක්ක එකතු කරනවා. එහෙම නැත්නම් අඩු කරනවා. තීරණය ගන්න තියෙනවා. එකතු කරනවද අඩු කරනවද? උඩ ඉන්නේ 2x, අර ඉන්නේ 2x. එක සමාන පද නේද? උදේ 2x 2 එකතු කරොත් කැපෙනවද 7 කියලා උනේ? අවදාවත් ඒ 2 2 එකතු කරොත් 4ක් වෙනවා. එකතු කරලා හරියන්නේම නැහැ. එහෙනම් මොකද කරන්නේ? අඩු කරන්න. එකතු කරාට කැපෙන්නේ නැත්නම් කරන්න තියෙන්නේ අඩු කරන්න. මං කෝනේ අඩු කරද්දි පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ කියලා. ඒ මොකද? මේ හා පැත්තේ ඉන්න ඩබල් එකකින් පරිස්සම් වෙන්න පොඩ බලුවා හා පැත්තේ ඩබල්. 190 ඍණ 10. ලේසිම් වැඩේ 190 ඍණ 10ක් අඩු කරගන්න එක හින්දා එහෙම වැඩේ ගලපලා දාන්න මම පළවෙනි සමීකරණේ අඩු කරනවා තුන්වෙනි සමීකරණේ. පළවෙනි සමීකරණේ තුන්වෙනි සමීකරණ අඩු කරනවා කියලා මේ ලියන. ඔන්න බලහල්ලා පදෙන් පදේ ලස්සන්ට අඩු වෙනුනේ. පළවෙනි සමීකරණේ x පදයේ 2x කින් අඩු වෙනවා. දෙවෙනි තුන්වෙනි සමීකරණේ x පදයේ 2x. x පදයෙන් x පදේ මෙයාගේ මෙයා අඩු වෙනවා. ඊට පස්සේ පළවෙනි සමීකරණේ ධන 2y කින් මම ලකුණක්වත් අඩු කරේ නෑ. ධන 2y කින් අඩු වෙනවා. තුන්වෙනි සමීකරණේ කවුද? ඍණ 6y වල මගෙත් එක්ක ගන්න හදන්නේ නෑ. ඍණ 6යි y. මොකටද වරහනකුත් දාන්න ප්‍රයත්න දෙකක් තියෙනවා. එනවනේ y පදෙන් y පදේ. උඩ ඉන්න ධන 2y කින් අඩු කරනවා. තුන්වෙනි සමීකරණේ ඉන්න ඍණ 6යි y. තුන්වෙනි සමීකරණේ y සමුණක ඍණක් තියෙනවනේ. උත් එක්කම ලිව්වා. මෙතනත් ඍණක් ලිව්වනේ. මෙයා ඕනේ නෑනේ. එහෙම එකක් නෑ උදේ. සෑම පදයක්ම එයාගේ සෑම ලකුණක්ම කිසිදු අඩුවක් නැතුව ලියන්න. හරිද? x පදේ අඩු කරා මෙන්න ලිව්වා. y පදේ අඩු කරා මෙන්න ලිව්වා. දැන් සමාන ලකුණ එහා පැත්තේ උඩේ ඉන්න 190 න් උදේ අඩු කරන්න ඕනේ මෙතන ඉන්න මොන 10ක්ද ඍණ 10ක් ආතල් එකකටත් එක්ක අර හෙළුවේ ලියන්න හරිනෑ මේක ඇතයි නේ හෙළුවේ සාමාන්‍ය ඉන්නක් කියන්නේ ඇතයි ඒක තමයි වරහනක් දානවා උදේ මතක තියා right දැන් අර කිව්ව විදිහට 2x කට 2x උදේ මොකද වෙන්නේ කැපිලා 2x 2x කැපිලා නෝකෙන් අද බලාපොරොත්තුනේ x වාස්තව වුණා y ට මොකද වෙන්නේ උදේ ඍණක් තියෙනවා උදේ මෙන්න තවත් ඍණක් තියෙනවා සදිස සංඛ්‍යාවල උගන්වලා දිනවා ඍණයි ඍණයි එකලංග ඉදිටියාම ධන වෙනවා කියන්නේ එහෙනම් අඩු වෙන එක පැත්තක තියලා මුන් දෙන්න මොකද වෙන්නේ එකතු වෙනවා ඊට 2y ට එකතු වෙනවා 6y 3y වෙනවද 8y වෙනවා සමානයි එහා පැත්තට මොකද වෙන්නේ බලන්න උදේ ඍණක් තියෙනවා උදේ මෙන්න ඍණක් තියෙනවා ඍණයි ඍණයි එකලංග ඉන්නවා මොකද වෙන්නේ ඍණයි එකලංග ඉදියාම ඍණයි ඍණයි ධන වෙනවා. එහෙනම් අඩු වෙන එක පැත්තක තියලා මුන් දෙන්න එකතු වෙනවා 190 ට 10ක් එකතු කරාම 200. දැන් y හොයන්න නේද තියෙන්නේ. මොකද්ද y හොයන්න කරන්න තියෙන්නේ 8 අයින් කරන්න. දෙපැත්තම 8ෙන් බෙදන්න. 8ට 8 කැපිලා යනවා. ඕන y ගේ උත්තරේ එනවා 208ෙන් බෙදුවම කීයද? 25. y ගේ ආවා අගේ කීයද? 25යි. උදේ සෙන්ටිමීටර් නේ. සෙන්ටිමීටර්. මෙතන අපි y කියලා අරගෙන තියෙන දීගක් පළලක්නේ. සෙන්ටිමීටර් වලින් එන්නේ සෙන්ටිමීටර ටේක එක දිලා තියෙන උත්තරේ සෙන්ටිමීටර. ඊට y ගියා 25 කියලා. ගාන හදලා ඉවරද? නෑනේ. මොදාන පද දෙකක් ඉන්නවා. දැන් හිවි y විතරයි. අර එක කිනෝ යන්නේ. x හොයන්න ඕන. මොකද කරන්නේ? මේ හොයාගත්ත y ගේ ගිහිලා ආදේශ කරන්න. ඔයාලට ලේසිම සමීකරණේ x ඉන්න දන්න. ඊට y ඉන්න දන්න. මම ගිහිල්ලා මේක දානවා පළවෙනි සමීකරණේ y මෙතනට. ඔන්න බලන්න උත්තරේ නැටි. 2x එකතු කිරීම 2 වතාවක් y වෙනුවට 25. එනවානේ 2y වයි මෙතන ඉන්නේ 2 වතාවක් y y වෙනුවට දැන් දාන 25 සමානයි 190 දැන් 2x එකතු කිරීම දෙවරක් 25 50යි සමානයි 190 50 හට ගෙනියන්න දැන් එනවා 2x සමානයි 190 මේ එකතු කිරීම 50 යහ පැත්තට ගියාම අඩු කිරීම 50ක් වෙනවා දන්නවානේ ලකුණු මාරු වෙනවා කියලා දැන් 2x යගේ සමාන 190 න් 150ක් ගියාම උදේ 140යි කියලා උත්තරේ දෙපැත්තම දෙකෙන් බෙදනවා දෙකට දෙක කැපිලා කියලා ඔන්න x ට උත්තරේ එනවා සෙන්ටිමීටර 70යි ඕන ඒ කියන්නේ මේකේ දිග මේ ඍජු කෝණාස්සේ දිග තමයි ඔය x කියන්නේ සෙන්ටිමීටර 70යි පළල තමයි ඔය y කියන්නේ සෙන්ටිමීටර 25 right ඒ දෙන්න හොයා ගන්න කියලා නේ කියන්නේ ඔන්න අපි ඒ දෙන්න හොයා ගන්න ඒක හරි දැන් මොකද්ද කියන්නේ දිගහා පළල සොයන්නේ හරි හෙව්වා. එමගින් චිත්‍රයේ වර්ග සෙන්ටිමීටර 250ක් නිර්මාණය කිරීම සඳහා රුපියල් 400ක් වැය වේ. නම්
එම චිත්‍රයම නිර්මාණය කරන්න රුපියල් 3000ක් වැය වෙන බව සුනිල් පවසයි. ඔහුගේ ප්‍රකාශය සත්‍ය අසත්‍යතාව පැහැදිලි කරනවා. මේකට නේ වියදම අහන කොච්චරද? වර්ග සෙන්ටිමීටර් 250ක් හොදේ. වර්ග සෙන්ටිමීටර් 250ක් චිත්‍රය අඳින්න රුපියල් කීයක් යනවා කියනොත් රුපියල් 400ක් වැය වෙනවා. රුපියල් 400ක් වැය වෙනවා. හරිද? මේ 400ක් වර්ග සෙන්ටිමීටර් 250ට 400ක් ගන්නවා. එන මුළු චිත්‍රෙම සම්පූර්ණ චිත්‍රෙම අඳින්න කොච්චරක් වියදම් වෙනවද? මම හොයනවා මෙහෙම. චිත්‍රයේ මුළු වර්ගඵලය. පුළුවන් දැන් බලන්න තෝ හැ. ඒ දිගේ බලන්න. දන්නවද? දිග 70යි වැඩි කිරීම. පළල 25යි. 70 25 වැඩි වැඩි කරා. 25 4 24 4 නම් 150 175. මේ බිඳුවකට දානවා මෙන්න කියලා. කීයද පුතේ මුළු චිත්‍රයේ වර්ගඵලය වර්ග සෙන්ටිමීටර් 1750. දැන් අපිට කියනවා නේද වර්ග සෙන්ටිමීටර් 250ක් අඳින්න 400ක් කරනවා කියලා. ඒතර 1750 කියන්නේ 250 ව කීයද පුතේ කල්පනා කරන්න. 250 ව කීයද? 1750 ඇතුළේ 250 ව කීයක් තියෙනවා? 250 ව 4ක් 1000යි ඈ. 250 ව 4ක් 1000යි. ඔන්න 250යි 500යි 750යි 1000යි 1250යි 1500යි 1750යි. එතකොට මේ 1750 ඇතුලේ 250 ව කීයක් තියෙනවද? 7ක් තියෙනවනේ. 7 ගුණයක් නේද එනවා. ඒතර මේ වගේ මෙතන කී ගුණයක්ද? 7 ගුණයක්. ඒතර වර්ග සෙන්ටිමීටර 250ක් අඳින්න 400ක් යනවා නම් 1750ක් අඳින්න කොච්චරක් යනවද කියලා බලන්න කරන්නේ. යන මුළු වියදම ඔයන්න 400 වැඩි කරනවා පුතේ මම 7. 407 වැඩි කරා රුපියල් කී 2800යි කියලා හරි නේද තේරුණා නේද? මෙයා වගේ 7 ගුණයක් මෙතන තියෙනවානේ. අර මේ වියදම වගේ 7 ගුණයක් මෙතන වියදම වැඩි. ඒතර 407 වැඩි කරා මම ඒතර මට එනවා 2800යි කියලා. අර එකා කියන 3000ක් යනවා කියලා නේද? ඌගෙන 3000ක් යනවා. මොම 200 මාටියක් ගහන්න තමයි ගේම එක ප්ලෑන් කරලා තියෙන්නේ. මොන කියන්නේ? ඈ අද අද ඊයේ ඊළඟ දුන්නු මේ වගේ මාටියම තමයි නේද? ඔව් සුනිලා කියන්නේ පුරුතාව සුනිල් වැසිල් එක වගේ නේ. රයිට්. එතකොට කියන්නේ රුපියල් 3000ක් යනවා කියලා. එතකොට 3000ක් යනවා නම් මෙයාට ඇත්තම ගාන හදලා බලලා කියන්නේ 2700යි. හරිද? නෑ නේද? අසත්‍යකි. ඔහුගේ ප්‍රකාශය අසත්‍යකි කියලා කියන්නේ. ඔහුගේ ප්‍රකාශය අසත්‍යකි. ඔහුගේ ප්‍රකාශය අසත්‍යකි. 200ක් මාටියක් අහන්න සැරසෙ ඒවා ලියන්න අවශ්‍ය නේද? පැහැදිලි නේද? රයිට්. ඔන්න දිනවා පුතේ. සබරගම් පළාත් පේපර් එකට අදාළව ආපු සමගාමී සමීකරණ ගන්න. ගොඩනගලා ඒක විසඳන ලස්සනට දිනවා. හොඳයි. එතකොට දැන් පේනවනේ මේක අපිට කලබලේ හදන්න පුළුවන් කොටසක් නෙමෙයි. ඉගෙන ගන්න ගමන් ගණන් හදනවා කියන එක ඉතින් ළඟට ඇති. ගාන හදලා දෙන්න පුළුවන්. හැබැයි මේක ගාන සහ පාඩම මතක් කරන ගමන් ගාන හදනවා කියන එක ටිකක් වෙලා යන වැඩක්. ඒක මං කිය අපිට දවසක් මදි වෙයි. තමයි කාලසටහන එක දවසේ දාලා තියෙන්නේ. මං ඒක ඔය තියෙන ටයිම් ටේබල් එකට හානියක් නොවෙන්න මං ලස්සන්ට ඒකට දවසක් කලබලලා දානවා. දවල් 12ට වගේ දැම්මොත් එහෙම අතප්පාත නැති වෙලාවක් මං ගන්නවා. රේ වගේ ලාව දෙමුත් මම ඉස්කෝලේ දවල් 12ට පන් නැත්වෙදී මම සාමාන්‍ය වෙලාවක් අරගෙන මේ කිතුරු ටිකක් කව කරලා දෙන්න. හරි බය වෙන්න එපා. කිසිම අඩුවක් තියන්නේ නැහැ වත්. කිසිු අත්බමල් රේනෝකවත් අඩුවක් වෙන දෙන්නේ නැහැ. වැඩිවක් වැඩියක් වුණොත් මිසක්. හරි කරන්න පුළුවන් උපරිම කරලා දෙනවා පුතේ වැඩි ටික හරියට කරගන්න. හරි පොත ගන්න නැති අය තවම ඉන්නවා. අනිවාර්යෙන් රිවිෂන් බුක් එක අරගන්න. ඉවරනාට පස්සේ ආයි නැහැ ගන්න. එපා. ඉදිරි මේ මාසය ඇතුළත ඔයාලට සිස්ටම් දානවා ලව. රේහමුණොත් යම් කිසි සහන කාල සීමාවක් දෙනවා එතනින් එහාට ලොග් වෙන්න වෙන්නේ ඒ අදාළ නිබන්ධන ලබා ගන්න ගමන්. ඒකින්ද අපහසුතාවයට පත් වෙන්නේ නැතුව ඒ ටික අරගන්න මොනවායි ප්‍රශ්න තිබ්බොත් මම ඕන වෙලාවක ඕනම දරුවෙකුට ඕන වෙලාවක උදව් කරන්න සූදානම්. වර දන්නවා එහෙම උදව් දෙන්න දරුවෝ ඕන තරම් ඉන්නවා. ඉතින් එයාලා දන්නවා මගේ හැටි. ඒකින්ද මම කවදාවත් ඒවට නැබ්බැක් කියන්නේ නැහැ පුතේ.
ඕන වෙලාවක ඕන අපහසුතාවයක් අහුත් කතා කරන්න උපත් මමත් ඒ වගේ අපහසුතාවෙද ඉගෙන ගන්න දරුවේ මේ අද මෙතන හිටියා ඒකින් ඉඳලා ඕන වෙලාවක ඒ වගේ ප්‍රශ්නයක් තිබ්බොත් කතා කරන්න ඕන උදව්ව හරි එහෙනම් වැඩ ටික හරියට කරලා ගණිතයේ නැවතත් ඔයාලා බලාපොරොත්තුෙන් ඉන්න තව මාසෙක එකකින් වගේ ස්කෝල්ට යන්න ඒ අනකොට කරපු පාඩම් මෙලෝදයක් මතක නැතුව නෙමෙයි අපි අර පූර්ව සූදානමකින් පන්තියට පරිම ස්ප්‍රිට් එකක් විදිහට දක්ෂයෝ ටිකක් විදිහට පන්තියට බහින්න සූදානම් මේ වැඩ පිටුලත් එහෙනම් අපි හෙට දවසේ ගණන් පන්තියත් එක්ක නැවත මුණ ගැහමු අදට උදේ ගණන් පන්තියේ පැටවෙනවා හැමෝටම අයබෝවන්